Hello guys. සුබ දවසක් ඔයාලා හැමෝටම. SL Costa YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තාමත් subscribe කරේ නැද්ද? පල්ලෙහා තියෙනවා subscribe button එක අනිවාර්යෙන් ඔබන්න. ඔබලා තියාගන්න මොකද මම ඔයාලට වැදගත් වෙන videos ගොඩක් ඉස්සරහට තරන් යනවා. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් අනිවාර්යෙන් ඔයාලා social media use කරනවා ඇති. ඉතින් ඔයාලට අනිවාර්යෙන් Facebook account එකක් ඇති. Facebook account එකක් තියෙන හැමෝටම මෙන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. මොකද ඔයාගේ Facebook එකට ඔයා ඇරෙන්න තව කවුරු හරි ඔයාට හොරෙන් ලොග් වෙනවද කියලා අපි දැන් බලන්න යන්නේ. ඉතින් මේ ලොග් වෙන අය ලොග් වෙලා ඉන්නවා නම් එයාලට කවදාවත් ලොග් වෙන්න බැරි වෙන්න එයාලගේ account remove කරන්න තමයි අපි මේ යන්නේ. ඉතින් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඔයාලට හොරෙන් ඔයාගේ account එකට තව කෙනෙක් තව ෆෝන් එකකින් ලොග් වෙනවද කියලා. ඉතින් ලොග් වෙලා තියෙනවා නම් එයාලම ඉක්මනටම අපි රිමූව් කරලා දාමු, අයින් කරලා දාමු. ආයෙත් කවදාවත් ඔයාගේ account එකට වෙන කෙනෙකුට ලොග් වෙන්න බැරි වෙන්නේ. ඉතින් අපි දැන් වීඩියෝ එකට. ඉතින් guys ඔයාලා ඉස්සලාම කරන්න ඕනේ මෙන්න මෙතන ඔයාගේ ෆෝන් එකේ මෙනු එකට එන්න. මෙනු එකේ තියෙනවා Facebook icon එක. ඔයා Facebook යන icon එක තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. අන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පෙන්නනවා Facebook එක. ඔයාගේ Facebook එක ලොග් වෙලා මෙන්න දකුණු පැත්තේ කෙරවල තියෙන මේ මෙනු එක ඉරිකැල තුන. අන්න ඒ ඉරිකැල තුන උඩ ක්ලික් කරාට පස්සේ මෙනු එකට යනවා. ඉතින් මෙනු එකට ගියාට පස්සේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා මේ තියෙන setting and privacy කියලා තියෙනවා පල්ලෙහාම තියෙන. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා. මෙන්න මේ විදිහට setting and privacy යට තියෙනවා setting කියන දේ. අන්න ඒක උඩ ක්ලික් කරන්න. අන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට ඊළඟ step එක විදිහට මෙන්න මේව පෙන්නනවා. ඔයාගේ account එකේ personal information password change ඒ වගේ විස්තර ගොඩක් පෙන්නනවා. ඉතින් එතන ඒ යට දේවා යනවනේ security කියන එකට. security කියන එක යට තියෙනවා මෙන්න මෙතන security and login කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න ඕනවා. ඊළඟ step එක විදිහට ඒක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ වැටෙනවා මෙන්න මෙහෙම. මෙන්න මෙතන තමයි ඔයාට බලා ගන්න පුළුවන් තැන වෙන කවුරු හරි ඔයාගේ account එකට log වෙනවද කියලා ඔයාට හොරෙන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා මේ where you are logged in කියලා. where you are logged in කියලා තියෙනවා. අන්න ඒක උඩ ඔයා මෙතන see all කියන තැන උඩ ක්ලික් කරන්න. මෙන්න මෙතන see all කියන තැන ක්ලික් කරා මෙන්න මෙතන පෙන්නනවා ඔයාගේ Facebook එකට වෙන device වලින් log වෙලා ඉන්නවා නම් මෙන්න මෙතන පෙන්නනවා. දැන් මගේ Facebook එකට log වෙලා ඉන්නවා නම් මෙතන පෙන්නනවා මම log වෙලා තියෙන M02S එකෙන් විතරයි. ඉතින් මගේ phone එකෙන් විතරයි මේක log වෙලා තියෙන. ඒක නිසා මෙතන පෙන්නන්නේ මේ ටික විතරයි. ඉතින් වෙන කවුරු හරි වෙන device එකකින් ඔයාගේ Facebook එකට log වෙලා ඉන්නවා නම් අනිවාර්යෙන් මෙතන පෙන්නනවා. ඉතින් ඔයාට පුළුවන් එයාලව මෙතනින් remove කරලා දාන්න. මෙන්න මෙතන ඉරිකැල තුනට ක්ලික් කරලා පල්ලෙහාම වැටෙනවා remove කියලා. ඉතින් ඒක ඉතින් ඔයාගේ device එක ඇරෙන්න දැන් මගේ එක නම් මෙතන active කියලා තියෙන නිසා ඒක ඇරෙන්න ඔයාගේ වෙන device වලින් ඔයාට හොරෙන් log වෙලා තියෙනවා. මෙතන remove කරලා දාන්න. ඉතින් තව දෙයක් තියෙනවා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මෙතන ඔයා ඇරෙන්න වෙන කවුරු හරි log වෙනවා නම් මෙන්න මෙතන ආයි back වෙලා පොඩ්ඩක් ඊළඟ එක තමයි මෙන්න මෙතන ඔයා වෙන කාටවත් log වෙන්න බෑ මේ දේ කරොත්. මෙන්න මෙතන recommended කියලා තියෙන මෙන්න මේක උඩ click කරන්න. මෙන්න මේ තියෙන recommended යටතේ මේ තියෙන උඩම තියෙන එක recommended කියලා. අන්න ඒක උඩ click කරාට පස්සේ ඊළඟ step එකට ඔයාව අරගෙන යනවා. මේක තමයි වැදගත්ම step එක. ඉතින් මෙන්න security check up කියන තැන මෙන්න තන දෙවෙනි එක විතරයි කොළ පාට ටික වෙලා තියෙන්නේ. මේ ටික් තුනම කොළ පාටින් වැටෙන්න ඕන අනිවාර්යෙන් ඔයාගේ Facebook එක security වෙනවා. ඉතින් පළවෙනි එක click කරාට පස්සේ turn on alert කියන එක උඩ click කරලා මෙන්න මේ ටික් එක දාගන්න. මේක දාගත්තාම ඔයාට ඔයාගේ phone Facebook එකට වෙන කවුරු හරි වෙන device එකෙන් log වෙනවා නම් ඔයාට අනිවාර්යෙන් alert එකක් එනවා. ඉතින් අනිවාර්යෙන් මේක වැදගත්. අනිවාර්යෙන් මේක දාලා තියාගන්න. වෙන කවුරු ඔයාගේ Facebook එක හොරෙන් log වෙනවද කියලා බලා ගන්න පුළුවන්. තවත් එක විදිහ තමයි මෙන්න මෙතන තියෙනවා ආයි තුන්වෙනි අර තියෙන මෙන්න මෙතන two factor එක. මෙන්න මේ two factor එකත් on කරලා තියාගන්න. මෙන්න මෙතන get start කියන එක ඔබලා මෙන්න මෙතන තියෙන දෙවෙනි අර text message කියලා. අන්න ඒක උඩ ටික් එක දාලා තියාගන්න. continue කරලා phone number එක දීලා. මෙන්න මෙතන continue කරන්න ඕනේ text message කියන තැන උඩ click ටික් එක දාලා continue කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාට මෙතන number එක ගහන්න ඒ වගේ. ඉතින් number එක ගහලා ඉවරලා මෙන්න මේක continue confirm කරගන්න. මොකද ඔයාගේ Facebook එකට වෙන කවුරු හරි log වෙනවා නම් අනිවාර්යෙන් ඔයාට OTP code එකක් එනවා ඔයාගේ Facebook එකේ log වෙන්න. ඉතින් මේ OTP code එක අනිවාර්යෙන් අවශ්‍යයි ඔයාගේ Facebook එකේ log වෙන්න. ඉතින් එයාට ආයි කවදාවත් ඔයාගේ Facebook එකේ log වෙන්න හම්බෙන්නේ නැහැ. මෙන්න මේ ටික් තුන මේ විදිහට කොළ පාට වෙලා තිබ්බොත් එහෙම ඒක නිසා මේවා ටික on කරගෙන තියාගන්න. ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ videos දිගටම අරන් එනවා මම ඔයාලට subscribe කරලා තියාගන්න. ජය වේවා ඔයාලා හැමෝටම.